අපි අද චීස් ටිකක් එහෙම වැඩිපුර දාලා බේක් කරපු මැකරෝනි එකක් හදන්න තමයි යන්නේ. මේකෙදි ඉස්සෙල්ලාම අපි මේ පැස්ටා ටික හොඳට තම්බ ගන්න ඕනේ. ඒකට උණු වතුර ටිකකට ලුණු ටිකක් දාලා පැස්ටා ටික දාගන්න. මේ පැස්ටා ටික හොඳට සොෆ්ට් වෙනකන් විනාඩියක් දෙකක් විතර හොඳට තම්බ ගන්න. දැන් මේ ටිකේ වතුර ටික පෙරාගෙන පැත්තකින් තියාගන්න. දැන් අපි මේ ඔක්කොම චීස් ටික මේ විදිහට ග්‍රේට් කරගමු. ඊළඟට බටර් ටික පෑන් එකකට දාලා මද ගින්දරේ දිය කරගන්න. බටර් ටික දිය වුණාම මේකට පිටි ටිකක් දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේකට කිරි ටික දාගන්න. ඊළඟට ලුණුයි ගම්මිරිසුයි දාලා මේක ටිකක් ඝන වෙනකන් කලවම් කරන්න. දැන් මේ පෑන් එක ඩිපෙන් අරගෙන ඔක්කොම චීස් ටික මේකට දාලා හොඳට කලවම් කරගන්න. දැන් මේකට පැස්ටා ටිකක් දාලා හොඳට කලවම් කරගෙන ඉවර වෙලා මේ ටික බේකින් පෑන් එකකට දාගන්න. දැන් පාන් කුඩු ටික බටරුයි ලුණුයි එක්ක කලවම් කරලා බේකින් පෑන් එකේ උඩට දාගන්න. අපි දැන් මේක විනාඩි 25ක් 30ක් විතර සෙල්සියස් අංශක 190ක උෂ්ණත්වයක බේක් කරගන්න ඕනේ. මේ තියෙන්නේ බේක් වෙලා ඉවර වුණාට පස්සේ අපි හදාගත්ත පැස්ටා ටික. අපි උඩට දාගත්ත මේ පාන් කුඩු ටික හොඳට රන්වන් පාටට ක්‍රස්ට් එකක් වගේ ඇවිල්ලා තියෙනවා. මේකට අපි චීස් ටිකක් එහෙම වැඩිපුර දාගත්ත හින්දා ඔයාලගේ පොඩි බබාලා මේකට හරිම කැමති වෙයි. ආයෙත් දවසක ඔයාලව හම්බ වෙනකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.